ෆ්ලර්න් ඇකඩමි අපේ YouTube channel එකට ඔබ සාදරයෙන් පිළිගන්නවා. මේ අපේ CorelDRAW video series එකේ 8 වෙනි වීඩියෝ එක. මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්නේ shape tool. ඔය shape tool කියන tool එක මෙන්න මෙතන තියෙනවා. හරි. selection tool එකත් එක්කම දෙවෙනියට තියෙන shape tool එක. ඔයාලා keyboard එකේ F10 press කරලා shape tool එක අරගන්න පුළුවන්. ඒතකොට shape tool එක අපිට තනියම වැඩ කරන්න අමාරුයි. හරි. ඒතකොට shape tool එක වැඩ කරන්න අපි අනිත් tools පාවිච්චි කරන්න වෙනවා. එහෙනම් අපි දැනට ඉගෙනගෙන තියෙන මේ මෙන්න මෙතනින් තියෙන tools ටික එකක් අපි අරගමු. pen tool එක අරගන්නම්. pen tool එක අරගෙන මම මෙන්න මේ විදිහට lines වගේක් draw කරගන්නවා. මෙන්න ඔය විදිහට lines කීපයක් draw කරලා මම මෙතනින් ඉවර කරනවා enter කරලා මෙන්න මේ විදිහට. ඒතකොට අපිට පුළුවන් shape tool එක අරගෙන මේ shape tool එක අරගෙන මෙන්න මෙතන තියෙන මේ notes අපිට වෙනස් කරගන්න පුළුවන්. අපිට කැමති තැනකට මේ notes move කරගන්න පුළුවන් මෙන්න මේ shape tool එකේ. අපිට කැමති තැනකට මේ notes අරන් යන්න පුළුවන් මෙන්න මේ shape tool එක කරා. එක note එකක් නෙවෙයි. ඔයාට ඕන නම් කැමති notes ගානක් මෙහෙම select කරලා ඔයාට ඒ notes ඒ විදිහටම move කරගන්නත් පුළුවන්. හරි. මෙන්න මේ විදිහට notes ගාන select කරගත්තා. ඔන්න ඔය විදිහට notes කීපයක් ඔයාට එකවරම move කරගන්නත් පුළුවන්. ඒ වගේම මෙන්න මේ shape tool එකෙන් මේ shape tool එක ගත්තාම මෙන්න බලන්න මෙතන options හරි මෙතන property bar එකේ ඔයාලට properties වල options ටිකක් පෙන්නනවා shape tool එකට අදාළ options හරි එතකොට මට පුළුවන් මෙන්න මේ node එකක් උඩ click කරලා නැත්නම් node එක මේ විදිහට select කරපුවාම පස්සේ ඒ node එක අපිට delete කරගන්න පුළුවන් ඒ node එක මෙන්න මේ විදිහට double click කරලා delete කරගන්න පුළුවන් නැත්නම් ඔයාට තියෙන node එක උඩ click කරලා ඔයාට පුළුවන් මෙන්න මෙතනින් උ delete කියන එක දෙන්න හරි ඒක curve වෙච්ච node එකක් ඉඳලා ඔන්න ඔය විදිහට delete වුණා දැන් මෙන්න මේ node එකට click කරලා මෙතන delete කියලා දුන්නාම ඔයාලට පුළුවන් ඔන්න ඔය විදිහට delete කරලා දාන්න. නැත්නම් ඔයාලට පුළුවන් node එකට click කරලා right click කරලා delete කරන්නත් පුළුවන්. shape tool එකෙන්. ඊළඟට ඔයාලට පුළුවන් node එකක් ඔයාලට අවශ්‍ය නම් මෙන්න මෙතන line එක උඩ node එකක් අවශ්‍ය නම් මෙන්න මෙතනින් click කරලා ඔයාලට double click කරලා ඔයාලට node එකක් එකතු කරගන්න පුළුවන්. එතනින් එතකොට ඔයාලට කඩා ගන්න පුළුවන් break කරගන්න පුළුවන් මෙන්න මේ විදිහට. හරි. break එක නෙවෙයි අතරම මෙන්න මෙතනින් මම නවා ගන්න පුළුවන්. මෙන්න මෙතන දැන් curve වෙච්ච line එකක් තියෙන මේක මෙන්න මෙතන ගිහිල්ලා ඔයාලට පුළුවන් double click කරලා මෙන්න මේ විදිහට දාපුවාම පස්සේ මෙන්න මෙයා curve වෙච්ච line එකකින් දා මෙන්න මේ විදිහට curve path එකක් විදිහට මෙයා එතනින් නැවිලා එනවා හරි ඊළඟට ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් click කරලා මෙතන note එකක් ඕන නම් මෙතන ඔයාලට click කරලා මෙතන property bar එකේ මෙතනින් add කියලා දුන්නාම ඔයාලට එතනින් උත් add කරගන්න පුළුවන් මෙතන මේ straight line එකක් නිසා මේක මෙන්න මේ විදිහට එනවා ඔයා ඒකම curve line එකක් උඩ note එකක් දාපු ගමන් add කරගත්තාම අන්න ඒක මෙන්න මේ විදිහට ස්මූත් කර්ව් එකක් විදිහට තමයි අපිට හම්බ වෙන්නේ. හරි. ඊළඟට අපිට පුළුවන් මෙන්න මෙතන ක්ලික් කරලා right click කරලා add කරගන්න පුළුවන්. ඔන්න ඔය විදිහට. ඊළඟට අපි ඔන්න ඔය විදිහට add කරගන්න notes add කරගන්න delete කරගන්න අපිට shape tool පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම අපිට මේ notes move කරගන්නත් පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම ඔයා අඳගත්ත මේ path එක move කරගන්නත් මේ line එක ඔයාලට move කරගන්නත් ඔයාලට මේ shape tool එක පාවිච්චි කරන්න පුළුවන් මෙන්න මේ විදිහට. හරි. මෙන්න මේ points අරහත් අපිට move කරගන්න පුළුවන්. ඊළඟට ඔයාලට මෙන්න මේ move කරද්දි මෙන්න බලන්න මේක මේ විදිහට move වෙනවා. මේක line එකක් විදිහට තියෙනවා. ඔයාලට අවශ්‍ය නම් මේක curve එකක් විදිහට change කරගන්නත් පුළුවන් මේ shape tool එකෙන්. right click කරලා to curve කියලා දුන්නාම මේ මෙන්න මේ line එක ඔයාලට curve වෙනවා. හරි. මේ tool එක ගත්තාම මේ tool එක logo designings වගේම CorelDRAW එකේ නැතොම බැරි tool එකක් තමයි මෙන්න මේ shape tool එක. ඔයාලට ඕනම වැඩක් මෙන්න මේ එක tool එකකින් ගොඩක් දේවල් කරන්න පුළුවන්. හරි. මෙන්න මේ විදිහට ඔයාලට curve එකක් දාගන්න පුළුවන්. මේ විදිහට එන්නේ right click කරා to curve. ඔන්න ඔය විදිහට curve එකක් හදාගන්න පුළුවන්. curve වෙලා තියෙන line එක ඔයාලට පුළුවන් right click කරලා to line කියලා දීලා ඒක line එකක් විදිහට මාරු කරගන්නත් පුළුවන්. මෙන්න මේක right click කරා to line දැක්කද? right click කරා to line කියලා දුන්නාම ඒ ටික line වෙනවා. හරි ඔන්න ඔය විදිහට අපිට curve කරගන්නත් පුළුවන් curve වෙලා තියෙන එකක් line කරගන්නත් පුළුවන් right click කරලා to curve දැන් මෙයා curve වුණා මේ ඔයාලට මෙන්න මේ directions හරි මෙන්න මේ directions වලින් මේවා එහාට මෙහාට adjust කරලා add කරගන්නත් පුළුවන් ඊගාවට ඔයාලට මෙන්න මේක මම to curve කියලා දෙනවා මෙන්න මේ විදිහට ඔයාලට අවශ්‍ය නම් මෙන්න මේක right click කරලා මේ line එක උඩ click කරලා smooth කියලා දුන්නාම මෙයා පොඩක් smooth line curve එකක් විදිහට මෙයා වෙනස් වෙනවා. ඔන්න ඔය විදිහට තමයි options තියෙන්නේ. ඊළඟට පුළුවන් මෙන්න මෙතන මේ line එකයි මෙන්න මෙතනින් ඔයාලට කඩන්න ඕන නම්
මේ ලයින් එක වෙනවා මේ ලයින් එක වෙනවා ඔයාලට කඩන්න ඕන නම් මෙතනින් ක්ලික් කරලා ඔයාලට පුළුවන් මෙන්න මෙතන තියෙනවා බ්‍රේක් කියලා. ඒක ක්ලික් කරන්න. තව පොයින්ට් එකක් ඔයාලා ක්ලික් කරලා බ්‍රේක්. දැන් ඔයාලට පුළුවන් මෙන්න මෙතන මේ විදිහට ක්ලික් කරලා මේ බ්‍රේක් එකේ මේ පොයින්ට් එක උඩ ක්ලික් කරලා ඔයාලට මෙතනින් ඩිලීට් කියලා දෙන්න. නේ? ඔයාලා මෙන්න මෙයා මෙතනින් මේක වෙනම පාත් එකක් විදිහටත් මෙන්න මේක වෙනම පාත් එකක් විදිහටත් මෙයා මෙතනින් බ්‍රේක් කරලා දාන්න. හරි. ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් ගිහිල්ලා මේ පාත් එක වෙනම ඔයාලට කැමති විදිහට අරන් යන්න. හරි. ඔන්න ඔය විදිහට මූව් කරගන්න පුළුවන්. හරි. එතකොට shape tool එකේ තියෙන අපි වැඩ කැලේ ටික තමයි බලාගෙන ඉන්නේ. එතකොට shape tool එකෙන් අපිට පුළුවන් ඕනම design එකක් මේ හදාගන්න. හරි. එතකොට මම දැනට කතා කරේ ඔයාලට නිකන් pen tool එකෙන් line එකක්. හරි. නැත්නම් ඔයාලට ඕනම tool එකකින් line එකක් හරි shape එකක් හරි draw කරලා හරි ඒක ඔයාලට shape tool එකකින් වෙනස් කරගන්න පුළුවන්. හරි. ඊළඟට අපිට මෙන්න මේ rectangle tool එක ගැන මම වෙනම කතා කරනවා. ඔයා rectangle tool එකක් අරගෙන rectangle එකක් draw කරපුවාන් පස්සේ ඔයාට rectangle එකේ මෙන්න මේ corners ඔයාට මෙන්න මේ විදිහට move කරලා ඒවා මේ round corners විදිහටත් මේ shape tool එකෙන් හදා ගන්න පුළුවන්. හරි. අපි rectangle එකට වෙනම පාඩමක් තියෙනවා. මම ඊළඟ පාඩම ගේන්නේ rectangle tool එකයි මේ ellipse tool එකයි. ඒකෙන් කරන වැඩ ටිකයි. අපි ඒ ටික කවර කරාන් පස්සේ අපිට ලොකු වැඩක් කරගන්න පුළුවන්. එතකොට මම මෙන්න මෙතන මේ round corners දැක්කද? corners වලට මෙන්න ඔය විදිහට round කරගන්න පුළුවන්. මෙන්න මෙතනින් ගිහලා මේව ගලපුවාම මෙන්න මේ අතුල් පැත්තට මෙන්න මේ විදිහට corners හදාගන්න පුළුවන්. ඒ වගේම මෙන්න මෙයා ක්ලික් කරොත් ඔයාලට chamfer විදිහට corners හදාගන්න පුළුවන්. මෙන්න chamfer corners. හරි. ඔන්න ඔය විදිහට තමයි මේ shape tool එක මේකෙදි වැඩ කරන්නේ. එහෙනම් අපි පොඩි වැඩකට මෙන්න මෙතනින් ගියා මම මෙතනින් මම ගාව තියෙනවා මෙන්න මේ bat කෙනෙක් jpg ෆයිල් එක මම ඩවුන්ලෝඩ් කරගත්තේ. ඔයාලට Google එකෙන් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් bat කියලා ගාපුවම මෙන්න මේ විදිහට බවුල් එක. හරි. මම මෙතනින් ගිහිල්ලා pen tool එකට ගිහිල්ලා මෙන්න මේ විදිහට draw කරගන්නවා. මෙන්න මේක දැන් curve කරන්න යන්නේ නැහැ. මම මෙන්න මේ විදිහට මේ point වල මෙන්න මේ විදිහට ක්ලික් කරලා draw කරගන්නවා. හරි. curve කරලා draw කරන්න මම කලින් වීඩියෝ එකේදී කියලා දුන්නා. ඔයාලට ඒක බලලත් මේ හදාගන්න පුළුවන්. හරි. මම ඕනනම් මේක මෙන්න මේ විදිහට ක්ලික් කරලා ඔයාලට curve කරලා draw කරන්න කියලා දුන්නා. හරි. ඔන්න ඒ විදිහට දේවල් අපි කතා කරා මෙන්න මෙතන ALT එකෙන් යන්න පුළුවන් කියලා. අපි pen tool එකෙන් ඔය දේවල් කොහොමද කරන්න කියලා අපි කතා කරා. හරි. අපේ pen tool එකෙන් ඔන්න ඔය විදිහට curve කරලා draw කරගන්න අමාරු කෙනෙකුට shape tool එකෙන් ලේසියෙන්ම draw කරගන්න පුළුවන්. මෙන්න මෙතනින් ගිහලා ඉවර කරගන්න අනිවාර්යෙන්. දැන් shape tool එක අරගෙන ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් ගිහලා right click to curve කියලා දුන්නා. මෙන්න ඔය විදිහට හදාගන්න. to curve මේ point එක පොඩ්ඩක් ඇදලා ගිහලා ඔන්න ඔය විදිහට තියාගන්න හරියට. right click කරා to curve ඔන්න ඔතනින් ඇල්ලුවා මෙන්න මෙතනින් තිබ්බා. right click කරා to curve ඔන්න ඔය විදිහට to curve ඔන්න ඔය විදිහට මෙන්න right click කරා to curve right click කරා to curve ඔන්න ඉතින් අපිට මෙන්න මේ tool එකෙන් ලේසියෙන්ම ෆොටෝ එකක් හරි trace කරගන්න ඕන. හරි. මේ trace කරන්න නැතුව අපි අඳින්නත් පුරුදු වෙන්න ඕනේ. හරි. අර අතනින් ගාලා මේ curve වෙලා තියෙන හින්දා තමයි ප්‍රශ්නේ තියෙන්නේ. ගැන වැඩි හිතන්න එපා. ඔන්න ඉතින් අපි තියාගමු. ඔන්න මෙයා මේ විදිහට හිටියනේ. අපි ALT එකේ මෙන්න ඔය විදිහට set කරගන්න and හරි මෙයාව right click කරලා to line කියලා දෙන්නත් පුළුවන්. දීලා මෙයාව පොඩ්ඩක් හදාගමු. ඔන්න ඒ විදිහට හදාගන්න. හරි මෙන්න මෙයාව right click කරලා මෙයාවත් to curve කියලා දාගන්න. මෙයාව හිමීට ඔන්න ඒ විදිහට හදාගන්න. හරි ඔන්න ඒ විදිහට මෙයාව තියලා මේ පාත් එකකින්ම මෙයාව හදාගන්න මේ පැත්තට. හරි. ඊට පස්සේ මෙන්න මෙයාවත් right click කරා to curve කියලා දුන්නා. ඔන්න ඔය විදිහට මෙයාව curve කරගත්තා. මෙතනට ඇවිල්ලා මෙයාවත් right click කරලා to curve. හරි මට ඇත්තටම මම to curve කරලා අඳිනවට වඩා pen tool එකෙන් අඳිනකොට මම curve කරලා අඳින්නේ මේ subject එක වලට කියලා දෙන්න ඕන හින්දා මම මේක පොඩක් to curve එකෙම වැඩේ කරමු කියලා තමයි මේ කරන්නේ. හරි ඔන්න ඔය විදිහට තියාගත්තා. මෙන්න මෙතන ගාලක් මිස්සලා to curve. හරි වැඩේ හරි.
දැන් මෙන්න මෙයා මේ පැත්ත කරගත්තා මෙයාව අරම මම අයින් කරා. හරි මේ ෆොටෝ එක මට අවශ්‍ය නැහැ. මෙන්න මෙයාව ක්ලික් කරා. මම මෙයාට දෙනවා බ්ලැක් කරා. හරි බ්ලැක් එකක් දීලා මම මෙයාට ඇහක් අඳ ගන්න යන්නේ. ඔන්න ඔය විදිහට බොක්ස් එකක් දැම්මා. ෂේප් ටූල් එක කරගත්තා. රයිට් ක්ලික් convert to curve කියලා දෙන්න. හරි බොක්ස් එකක් අපිට කර්ව් කරන්න ඕන නම් convert to curve කියලා දෙන්න. හරි දීලා දැන් ඔයාලට පුළුවන් මෙන්න මෙයාව ඔන්න ඔය විදිහට දාලා මේ පොඩක් ෆ්‍රී කර්ව් පාරක් දාගමු. to curve අර ඕන මෙන්න ඔය විදිහට. හරි ඔන්න ඔය විදිහට ඇති. මම මේකට දෙනවා කහ පාට එකක්. line color එක right click කරලා no line. හරි ඇහැ ලොකු වුණා. හරි සතාට වඩා ඇහැ ලොකු වෙන්න බෑනේ. ඔන්න ඔය විදිහට ගත්තා. ඊට පස්සේ මෙන්න මේ පැත්තට කොපියක් ගත්තා. mirror කියලා දුන්නා. හරි මෙන්න මේ දෙන්නව සිලෙක්ට් කරලා පොඩ්ඩක් ඉතින් ඔය ඇහි මට්ටමට දැන් හදාගන්න. පස්සේ අපි බලමු කොහොමද මේ වැඩේ කරන්නේ කියලා. හරි මෙන්න මෙයාලව සිලෙක්ට් කරගත්තා. right click කරා group කරා. හරි පැත්තකට එහෙම මේ විසික් වෙන්න නැති වෙන්න. හරි ඔන්න ඔය විදිහට තියාගත්තා. දැන් මම හිමීට ගිහිල්ලා මෙතන pen tool එක අපි ඉගෙන ගත්තානේ. pen tool එක අරගෙන පොඩි මෙන්න මේ විදිහට මෙන්න ඔය විදිහට මම දෙයක් හදාගන්න නිකන්. ඔන්න ඔය විදිහට දෙයක් හදාගෙන ඒකට මෙන්න ඔය විදිහට පාටක් මම දානවා. තද නිල් පාටක් නැත්තම් කළු පාටක්ම දාගමු. ඔන්න ඔය විදිහට මෙයා වරන් එළ ඔන්න ඔය විදිහට ඔන්න ඔය විදිහට තියනවා. මම දැනට රවුමක් කරගන්නවා. මෙතන ඉලිප්ස් රවුමක් අරගෙන ඔන්න ඔය විදිහට මම shift එකත් එක්ක මෙයා මෙන්න මේ විදිහට මේ රවුම draw කරලා මම රවුමට දෙනවා කහ පාට. කහ පාට දීලා ඔන්න ඔය විදිහට තියාගන්න. තියාගන්න මෙයා control එකත් එක්ක page down key එක press කරනවා. keyboard එකේ control එකත් එක්ක page down. මෙන්න මෙයා පස්සට ගියා. හරි මෙන්න මේකේ කළු පාට තියෙන line එක මට අවශ්‍ය නැහැ. ඒකම මම line එකේ ගිහලා right click කරලා none කියන එක දෙන්න right click කරනවා. මම මොනවද කරන්නේ මේකේ කොපියක් ගන්නවා. දැනට මෙන්න මේ විදිහට ගන්නවා. click කරලා පැත්තකට ගත්තා. right click කරලා click එකත් හරියනවා. හරි මම ඒකට ගිහිල්ලා දැන් කලින් දුන්නේ මේ කහ පාට එකනේ. මේ කහ පාටේ උඩම ආපහු click කරන් ඉඳලා මම මෙන්න මෙතනින් පොඩ්ඩක් ඊට පොඩ්ඩක් මෙහාට ඇවිල්ලා ලා පාටක් වෙන්න වගේ මෙන්න මේක වන් දෙනවා. හරි ඒක මදි. මම මෙතනින් ගිහිල්ලා ඔන්න ඒක හරි. හරි මම මේක control එකත් එක්ක page down දානවා. තුම්පාරක් විතර ගහලා මේක පොඩ්ඩක් මේ corner එකට ගිහිල්ලා shift එක press කරලා පොඩ්ඩක් lock කර ගන්නවා. lock කළා මම මෙන්න මේ ගානේ තියනවා. ඔන්න ඒ විදිහට. හරි. තියලා මම තවත් rectangle එකක් අපි rectangle එකක් අරගෙන මෙන්න මේ page එක පුරා මම මේ වෙන අදිනවා. අදලා මම මේකට දෙනවා මෙන්න මේ විදිහට නිල් පාට එකක්. ඒක පොඩ්ඩක් තද වෙනත් හොඳයි මට මෙන්න මෙතනින් ගිහලා හොයාගන්න තද නිල් එකක්. ඒකටත් මම selection tool එක අරන් ඇවිල්ලා මෙයා ක්ලික් කරලා control එකත් එක්ක page down ගන්නවා. දෙතුන් පාරක් ගහන්න. මෙයා පස්සට මෙයා. මෙන්න මෙයා හරි. මම හිමීට මේකේ කොපියක් අරගෙන මේ පැත්තෙන් තියලා ඒකේ size එක මම පොඩ්ඩක් මේ විදිහට පොඩි කරනවා. හරි. මෙන්න මෙයාව කොපියක් අරන් එලා මෙන්න මේ ගානෙන් තියලා මම ඒකත් කොපියක් තියනවා මෙන්න. ඒක පොඩ්ඩක් මේ පොඩි කරලා එයාව මෙහෙම මැද ක්ලික් කරලා මෙයා පොඩ්ඩක් විතර මම rotate කරගන්නවා. මෙන්න මෙතනට කොපියක් අරගන්නවා. එයාව ක්ලික් කරලා මම තා ටිකක් rotate කරනවා. නැත්නම් මේ පැත්තට මම මෙන්න මේ විදිහට. නිකන් balance නැති නිකන් හේදානවා. හරි. ඔන්න ඔය විදිහට. මෙයාව ක්ලික් කරගත්තා. මෙතනට කොපියක් ගත්තා. එයාව පොඩ්ඩක් ක්ලික් කරලා එයාව පොඩි rotate පාරක් දාලා අනිත් පැත්තට ඔන්න ඔය විදිහට තියනවා. මෙයාව පොඩ්ඩක් මැදට ගමු. ඔන්න ඔය විදිහට. හරි. එතකොට මේකට පොඩි 3D look එකක් එම දෙන්න පුළුවන් අපිට. තාම අපි ඒ වගේ දෙයක් කරන්න ගත්තේ නැහැ. මෙන්න මෙයාවත් ක්ලික් කරලා මම මෙතනින් ගිහිල්ලා ඔන්න ඔය විදිහට පොඩ්ඩක් පල්ලෙහාට මේ මැදලා right click කරලා click එකක් දානවා. කොපියක් ආවේ. හරි කොපියක් ඇවිල්ලා තියෙනවා. ඒකට මම පොඩ්ඩක් තද පාට එකක් දානවා. ලා පාට එකක් දානවා ඔන්න ඔය විදිහට. ලා වැඩි. හරි ඒකට මේක තද කළුවක් දානවා. හරි කළු එක පොඩ්ඩක් වැඩි වුණා. ඔන්න එතනින් click කරගෙන ඉමු. ඔන්න ඔය විදිහට නැත්නම් මෙතනින් ගිහිල්ලත් එන්න පුළුවන් black එකේ tone එක පොඩ්ඩක් අඩු කරලා වැඩි. හරි. මේක පොඩ්ඩක් මේ නිලයටම තද එකක් දෙමු. ඔන්න ඔය විදිහට. හරි. අපිට ඔන්න ඔය විදිහට නැත්නම් මේකට
හරි මේකට ග්‍රේඩියන්ට් අපි තාම ඉගෙන ගත්තේ නැති හින්දා ග්‍රේඩියන්ට් එකක් දාන්න විදියක් නැහැ. නැත්නම් මැෂ් එකක් දාලා ලස්සනට මැෂ් එකක් හදා ගන්න පුළුවන්. හැබැයි දැන් මම දැන් තියෙන පාටවල වලින් තමයි වැඩේ කරන්න යන්නේ. අන්න ඔය විදිහට දාමුකෝ. හරි මෙන්න මෙයාව ක්ලික් කළාම මෙයාට පොඩ්ඩක් වැඩි. හරි. ඔන්න ඔය විදිහට තියන්න. හරි ඔය කතන්දර ඇති මේකට මම ටෙක්ස්ට් එකක් මොකුත් ගෙනාවේ නැහැ. හරි. අපිට ටෙක්ස්ට් එකක් එකම අරන් ඇවිල්ලා මේක තවත් වෙන වෙන විදිහට අපිට හදා ගන්න පුළුවන්. හරි. එතකොට අනිවාර්යයෙන්ම ඔයාලත් මොන හරි පොඩි try එකක් දීලා බලන්න. හරි. හරි ඔන්න ඔය විදිහට පොඩි ස්ටෝරියක් මම ගෙනාවේ. එහෙනම් අපි ඊගා වීඩියෝ එකේදී හම්බ වෙමු. මෙන්න මේ වගේ ෆොටෝස් ඩවුන්ලෝඩ් කරලා පොඩක් try කරලා බලන්න. Thank you.